ඔන්න ෆයිනලි Gemini generate කරන වීඩියෝස් වෝටර්මාර්ක් එකක් නැතුව ජෙනරේට් කරගන්න පුළුවන් ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට වීඩියෝ එකක් විතරක් නෙමෙයි ඉමේජ් එකක් වුණත් වෝටර්මාර්ක් එකක් නැතුව දැන් ජෙනරේට් කරගන්න පුළුවන්. මේ ෆීචර් එක Google Gemini app එකට තාම ඇවිල්ලා නෑ. ඉතින් ඔයාලට මේ ෆීචර් එක ඇක්සස් කරන්න නම් ඔයාලට යන්න වෙනවා Google Flow එකට. ඉතින් මෙතනට ගියාට පස්සේ ඔයාලට new project ගියාට පස්සේ දකුණු අත පැත්තේ ඔයාගේ ප්‍රොෆයිල් අයිකන් එක බලා ගන්න පුළුවන්. මෙතන පල්ලෙහා ඔයාගේ ක්‍රෙඩිට් amount එකට හරියටම යටින් තියෙනවා මෙන්න මේ විදිහට ටොගල් එකක් ඔයාලට වෝටර්මාර්ක් එක ඔන් ඔෆ් කරගන්න. ඉතින් මේක ඔෆ් කරලා තියන්න. ඔෆ් කරලා තිබ්බට පස්සේ ඔයා ඉමේජ් එකක් ජෙනරේට් කරත් වීඩියෝ එකක් ජෙනරේට් කරත් මේ වෝටර්මාර්ක් එක තවදුරටත් ඔයාගේ වීඩියෝස් වල ඉමේජස් වල පෙන්නන්නේ නෑ. ඉතින් මේ අයින් වෙන්නේ යූසර් කෙනෙක්ට නිකන් පේන වෝටර්මාර්ක් එක විතරයි. ඒ වගේම AI generated video එකක්ද කියලා අඳුරගන්න පුළුවන් විදිහේ Synth ID කියලා ඉන්විසිබල් වෝටර්මාර්ක් එකක් Google ලගේ වීඩියෝස් වල ඉමේජස් වල තියෙනවා. ඉතින් මේ වෝටර්මාර්ක් එක අයින් වෙන්නේ නෑ මේක නිසා. ඉතින් ඔයා වීඩියෝ එකක් ජෙනරේට් කරොත් ඉමේජ් එකක් ජෙනරේට් කරොත් Google ලට පුළුවන් මේක AI generated එකක්ද නැද්ද කියලා අනිවාර්යයෙන්ම හොයාගන්න. හැබැයි මේ විසිබල් වෝටර්මාර්ක් එක අයින් වෙච්ච එක ලොකු දෙයක්. මොකද පේඩ් යූසර් කෙනෙක්ට වුණත් මේ වෝටර්මාර්ක් එක නම් ලොකු කරදරයක් වෙලා තිබ්බ. ඉතින් ඔයාගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම දාගෙන යන්න.